පොළොන්නරුවේ දළදා මළුවට. එතකොට මේ දළදා මළුව කියන කොටසේ අපිට හම්බ වෙනවා ආවට පස්සේ දැන් මම ඔය මුලදී වලට ඒ දකින්න ඇති නාග ගෝත්‍රිකයන් හිටවපු ගලක් තිබ්බා. එතකොට මේ ඉතිහාසය සම්පූර්ණයෙන් මේ මේකට ඇතුළට එද්දින්ම එයාලා ගලක් මේ එයාලා ගල් කුළුණ හිටවුවා කියන්නේ අනිවාර්යෙන් අපේ ගෝත්‍රිකයෝ ඒ කියන්නේ නාග ගෝත්‍රිකයෝ යක්ෂ ගෝත්‍රිකයෝ ඒ කාලෙම මේ භූමිය එයාලගේ භාවිතයට අරන් තිබිලා තියෙනවා. ඉතින් පස්සේ තමයි මේ පොළොන්නරු රාජධානිය ඇති වුණාට පස්සේ කවුද විජයබාහු රජුරෝ ඊට පස්සේ නිශ්ශංක මල්ල රජුරෝ වගේම පරාක්‍රමබාහු රජුරෝන්ගේ ඒ යුග ඒ රජවරු තුන්දෙනාගේ රාජ්‍යත්වය තමයි මෙතනින් වැඩිපුරම නිරූපණය වෙන්නේ. ඒත් ඔයාලට මේ පේනවා ඇති සත්මහල් ප්‍රාසාදය. එතකොට මේ සත්මහල් ප්‍රාසාදය පරාක්‍රමබාහු රජුරෝ ඉදි කරපු සත්මහල් ප්‍රාසාදය කියලා කිව්වට ඒක එළි වෙන්න තරම් නිශ්චිත ඉතිහාසයක් මෙතනින් නිරූපණය වෙන්නේ නැහැ කියලා කියනවා. එතකොට මේ සත්මහල් ප්‍රාසාදය කවුද ඉදි කරේ කියලා හරියටම නිශ්චිත නිගමනයකට එන්න බෑ. එතකොට මේ හරියට ආවට පස්සේ තියෙනවා ගල්පොත සෙල්ලිපිය තියෙනවා. ඊට පස්සේ සත්මහල් ප්‍රාසාදය තියෙනවා, වටදාගේ තියෙනවා, 60දාගේ තියෙනවා, 8දාගේ තියෙනවා. ඒ වගේම මෙතන බෝධිඝරය, ඊට පස්සේ නිශ්ශංක ලතා මණ්ඩපය, තූපාරාම දාගැබ කියලා මේ තූපාරාම විහාරය කියලා ගෙඩියක් තියෙනවා. එතකොට ඒක මේ හරිය තව බෝසත් පිළිමේ තියෙනවා. තව විශේෂ පොඩි ස්ථාන ටිකක් තියෙනවා. මේකේ වැදගත්ම ටික තමයි ඒ වටදාගේ ඒ ටික. ඉතින් ඒ ටිකෙන් මම ඔයාලට ලොකු පැහැදිලි කිරීමක් අද කරනවා. ඔයාලා ආවට ඔයාලා ඇවිල්ලා වැඳලා ගියාට ඔයාලා දකින්න ඇති ලොකු ඉතිහාසයක් මෙතන අපේ හැංගිලා තියෙනවා. ඉතින් මොකද අර අතන පල්ලෙහින් නගිද්දින්ම මේ පොළොන්නරු රාජධානියට අයිති කාලයටත් වඩා ඉතිහාසයක් අර නාග ගෝත්‍රිකයන් හිටවපු ගලෙන් නිරූපණය වෙනවා. ඒක නිසා අපි මේවට ආවට පස්සේ උඩින් පල්ලෙන් බලා යනවට වඩා වටපිටාව හොඳට බලද්දී ලොකු අයිඩියා එකක් ඔයාලට එනවා. ඉතින් මම ඒ පිළිබඳව ටිකෙන් ටිකට විස්තර කරන්නම්. ඉතින් අපි ඉස්සල්ලාම මේ හරියට ඇවිල්ලා මම ඔයාලට පෙන්නන්නම් වටපිටාව. එතකොට ඔයාලට ලොකු අයිඩියා එකක් එයි. ඉතින් අපි මෙතනින් ප්‍රධාන දොරටුවෙන් මේ නැගෙනහිර දොරටුව. ඉතින් එතනින් ඇතුළට එද්දිම අපිට වම් අත පැත්තේ මේ පේන්න තියෙන්නේ වටදාගය. එතකොට මේ තියෙන්නේ 60දාගේ. එතකොට මේ තමයි ගල්පොත් සෙල්ලිපිය. එතකොට මේකේ නිශ්ශංක මල්ල රජුරෝ විසින් ඉදි කරපු සෙල්ලිපියක් මේක. එතකොට මේක ටොන් 25ක බරකින් යුක්ත ගලක් කියලා තමයි සඳහන් වෙන්නේ. එතකොට මේකේ අක්ෂර 4300ක් තියෙනවා කියලා කියනවා. ඒ වගේම පේලි මට මතක විදියට 72ක් වගේ. එතකොට මේ ගල්පොත සෙල්ලිපිය කියන්නේ මෙන්න මේකේ ඔයාලට පේනවා ඇති මේක ප්‍රධාන විදියට ඔන්න ඔය ඉරි වලින් ප්‍රධාන කොටස් තුනකට කඩලා තියෙනවා. එතකොට මේකේ පිටු තුනක් විදියට තමයි මේක සඳහන් වෙලා තියෙන්නේ. අන්න ඒක නිසා තමයි ගල්පොත සෙල්ලිපිය කියන්නේ. මේක තමයි ලංකාවේ හම්බ වෙන විශාලතම සෙල්ලිපිය. ඉතින් බලන්න මේක කොච්චර විශාලයිද කියලා. ඉතින් මේකේ සම්පූර්ණයෙන්ම ඔය අක්ෂර වලින් සඳහන් කරලා තියෙනවා. කලින් කියනවා මේකේ රිදී ආලේපනයක් වගේ තමයි මට මතක. එතකොට ඒක ආලේපනය කරලා තිබ්බ කියලා මේ ගලේ. එතකොට අකුරු ටික හොඳට පේන්න. ඉතින් දැන් ඒවා පේන්න විදිහක් නැහැ, චුට්ටක්වත් නැහැ. ඒ වගේම තමයි එතනින් අපි තව චුට්ටක් දකුණු පැත්තට එද්දි මෙන්න මෙතන තියෙනවා පොහොය ගේ කියලා. ඉතින් මේකේ මැද අලංකාර ගල් කැටයකින් වලින් නිරූපණය වෙන මැද මේ ගල් කණු වලට සාපේක්ෂව මැද වෙනම හැඩයකින් යුක්ත ගල් කණුවක් තියෙනවා. ඒ වගේම මෙතන ප්‍රධාන ඒ කියන්නේ එතනට යන පිවිසුමේ කොරවක් ගල් දෙකක් එක්කම ඇත් රූප දෙකක් තියෙනවා. ඒ වගේම මෙන්න මේ හරියේ සඳකඩ පහන තියෙනවා. ඉතින් මෙන්න මෙතන මේ සත්මහල් ප්‍රාසාදය තියෙනවා. එතකොට මහල් 7කින් යුක්තයි මේක. එතකොට මේක මම ඉස්සෙල්ලා කිව්වා වගේම පරාක්‍රමබාහු රජුරෝ ඉදිකරු බවට සාක්ෂි හම්බ වෙන්නේ නැහැ කියනවා. ඉතින් කොහොම වුණත් මේක අපි අමතක කරන්න හොඳ නැහැ. නාග ගෝත්‍රිකයෝ හිටියේ ක්‍රිස්තු පූර්ව 600 ගණන් වල 700 ගණන් වල. එතකොට අන්න ඒ කාලෙට ඉතිහාසය දිව යනවා කියලා අපි ඔළුවේ තියාගෙන තමයි මෙතන බලන්න ඕනේ. ඉතින් අපි සත්මහල් ප්‍රාසාදේ නම් මෙහෙට එද්දි මේ තියෙන්නේ 60දාගේ. ඉතින් මෙතන නිශ්ශංක මල්ල රජුරෝ විසින් තමයි මේක ඉදි කරා කියලා කියන්නේ. මේක පැය 60කින් ඉදිරි කරලා ඉවර කරපු නිසා 60දාගේ කියනවා කියලා තමයි ඉතිහාසයේ සඳහන් වෙන්නේ. ඉතින් කොහොම වුණත් මේක අපිට බැලු බැලමට පැය 60කින් ඉදි කරන්න පුළුවන් ගොඩනැගිල්ලක් කියලා තීරණය කරන්න අමාරුයි. මොකද මේ තියෙන ගල් කණුවක් පවා
ගෙනල්ලා තියන්නම ලොකු වෙලාවක් යනවා. ඉතින් පැය 60කින් ඉදි කරනවා කියන්නේ ලොකු පරිශ්‍රමයක් දරන්න වෙනවා. ඉතින් මේක මහල් දෙකකින් යුක්ත ගොඩනැගිල්ලක් කියලා තමයි කියන්නේ. එතකොට මේකේ උඩමහලේ, ඒ කියන්නේ උඩමහලක් දැන් පේන්නේ නැහැ. එතකොට උඩමහලේ දළදා වහන්සේ සහ පාත්‍ර ධාතුව නිදන් කරලා තිබ්බා කියලා තමයි කියන්නේ කාලේ. ඒ කියන්නේ ආලගේ රාජ්‍යත්ව කාල වලට අදාළ. එතකොට මෙන්න මෙතන පිවිසුම් දොරටුව තියෙනවා. ඒ වගේම මෙන්න මේ ගල් කණු තියෙනවා. ඉතින් අපි ගිහිල්ලා බලමු ඇතුළට. අපි මෙතන මේ දොරෙන් ඇතුල් වුණාට පස්සේ එතකොට මෙන්න මෙහෙම මේ මෙතන ඉස්සරහා පාද දෝවණය කරන්න තිබ්බා කියලා තමයි කියන්නේ මෙන්න මේ හරියේ. ඊට පස්සේ අපි ඇතුළට එද්දි මෙන්න මේ වගේ දකුණු පැත්තෙන් ලොකු ශිලා ලිපියක් ගලේ ලියපු අකුරු බලා ගන්න පුළුවන් අපිට. මේ පැත්තේ නැහැ, වම් පැත්තේ නැහැ. ඉතින් අපි මෙහෙම ඇතුළට එද්දි මේ බලන්න ඉස්සරහා තියෙන මුරගල් දෙක. එතකොට මේ මෙතන මේ මුරගල් වල උඩම නයිපෙන 7ක්. නයිපෙන 7 මුරගල් දෙකක් තියෙනවා දෙපැත්තේ. ඒ වගේම මෙතන සඳකඩ පහනක් තියෙනවා. එතකොට ඒකේ අශ්වයෝ ඇත්තු සිංහ වගේ තමයි පේන්න තියෙන්නේ. එතකොට මෙන්න මේ අපි ඇතුළට යද්දි මේ කොරවක් ගල් දෙක තියෙනවා දෙපැත්තේ මුරගල් දෙකට පස්සේ. ඉතින් පඩිපෙල් 3කින් යුක්තයි. ඒ වගේම මෙන්න මේ බලන්න මේ බිත්තියේ එළිය බිත්තියේ ලස්සන කැටයන් තියෙනවා හංස රූපත් එක්ක. ඒ වගේම මේ බලන්න උළුවස්ස. ඒ වගේම මෙන්න මේ හරිය ලිපියක් සඳහන් වෙනවා. ඉතින් අපි අතුලට ගිහිල්ලා බලමු. ඒ වගේම මේක ඇතුලේ අපිට විවිධ දේවල් බලන්න පුළුවන්. මෙන්න මෙතනත් අකුරු වගේක් සඳහන් කරලා තියෙනවා. මේකේ මහල් දෙකකින් යුක්තව තිබුණා කියන්න මෙන්න මෙතන සාක්ෂි තියෙනවා. උඩට නගින්න පඩි පෙලක් තිබිලා තියෙනවා. ඒ කාලේ දැන් මේ මෙතනින් වැටක් ගහලා තියෙන උඩට නගින්න දෙන්නේ නැති වෙන්න. ඉතින් මෙන්න මේ හරියේ ගලේ යම් කිසි කැටයමක් තිබ්බ කියලා යම් හැඩයකින් නිකන් කදු පන්තියක් වගේ නිරූපණය වෙනවා. ඒවා ඉතින් හරියටම කියන්න බෑ මොනවද කියලා. අපි ඇතුළට ආවට පස්සේ ප්‍රධාන වශයෙන්ම බලන්න මෙන්න මෙතන හිටි පිළිමයක් තියෙනවා බුදුරජාණන් වහන්සේගේ. ඉතින් මෙන්න මේ කෙලින් අපි දැන් මම මේ හැරිලා ඉන්නේ මේ පිළිමේ තියෙන්නේ උතුරු දිශාවට වෙන්න. ඒ කියන්නේ උතුරු දිශාවේ සිට පිළිමේ බලන් ඉන්නේ දකුණු දිශාව. එතකොට ඔයාලා බලන්න මෙන්න මෙහෙම හොඳට බලද්දී අපි මේ හරිය ඉඳන් බලද්දී කෙලින්ම අර බලන්න දිශාගත කිරීම කෙලින්ම මේ පිළිමයට මුහුණලා අර එහෙම බුදු පිළිමයක් තියෙනවා. හරියටම ඒ බුදු පිළිමේ තියෙන්නේ උතුරු පැත්ත බලාගෙන. එතකොට මේ පිළිමේ කෙලින්ම තියෙන්නේ දකුණු පැත්තට මුහුණලා. එතකොට මේ දිශාගත කිරීම දැන් මම කම්පාස් එකක් අරගෙන බැලුවට පස්සේ හරියටම දිශාගත කරලා තියෙනවා. කිසිම දශමයකවත් වෙනසක් නැහැ. ඉතින් ඔයාලා මෙතන ඉඳන් බැලුවට පස්සේ සම්පූර්ණ මේ දොර කෙලින්ම කිසිම වෙනසක් නැතුව හරියටම දිශාගත කරලා තියෙනවා. ඉතින් 60 දාගේට ගියාට පස්සේ අපිට ඊළඟට යන්න තියෙන්නේ මේ හරියේ කෙලින්ම වටදාගෙට. ඒකෝර මේ වටදාගේ ප්‍රධාන පිවිසුමට වෙන්න ඒත් මුරගල් වල දෙපැත්තේ කොරවක් ගල් දෙක දෙපැත්තෙම මෙන්න මේ මකර කටින් යට සිංහෙක් නිරූපණය වෙනවා. එතකොට මෙතන මේ පාද සෝදාගෙන ඇතුල් වෙන්න තමයි මෙතන මේකක් තිබිලා තියෙන්නේ. ඉතින් එච්චර පිරිසිදු කමින් තමයි මෙතනට එන්න ඕනේ. අපි ඇතුළට එද්දී මේ දෙපැත්තේ ප්‍රධාන ගල් කණුවක් වගේ එකක් පේන්න තියෙනවා. එතනින් ඇතුළට එද්දී සඳකඩ පහන තියෙනවා. එතන ඇත්තුන්ගේ අශ්වයන්ගේ වගේම හංස රූප තමයි නිරූපණය වෙන්නේ. මුරගල් දෙකක් දෙපැත්තේ තියෙනවා. ඒ වගේම තමයි ගල් පඩි පෙල් වලින් තමයි මෙතන උඩට එන්න තියෙන්නේ.
ඒ වගේම වටේ මල් කැටයමක් තියෙනවා. ඉතින් මෙතන විශේෂයෙන් ඔයාලට පෙන්වන්න ඕනේ දේවල් කීපයක් තියෙනවා. එතකොට මේ හතර දිශාවට දිශාගත කරලා බුදු පිළිම හතරක් තියෙනවා. හතර වටින්. එතකොට මෙන්න මේ බලන්න ඔයාලා මේ බුදු පිළිමේ තියෙන්නේ මේ තියෙන නැගෙනහිර පැත්ත. එතකොට නැගෙනහිර ඉඳන් මේ මුහුණලා තියෙන්නේ බස්නාහිර පැත්තට වෙන්න. එතකොට ඔයාලා බලන්න මෙන්න මේ හරිය ඉඳන් මේ බුදු පිළිමේ කෙලින්ම මේ තියෙන බෝධිගරය ඔයාලා හොඳට බලන්න. මේ තියෙන බෝධිගරය කියන්නේ මෙතන බෝධින් වහන්සේ කෙනෙක් නමක් තමයි තිබිලා තියෙන්නේ. ඔයාලා බලන්න මේ තියෙන්නේ කෙලින්ම බුදු පිළිමේ ඊට මුහුණලා. ඒ කියන්නේ කෙලින්ම මේ තියෙන්නේ අනිමිස ලෝචනය නිරූපණය කරලා තමයි මෙතන මේ හදලා තියෙන්නේ. මේ හරියට දිශාගත කරලා. ඒක අපි මෙතනට ඇවිල්ලා විමසිල්ලෙන් බැලුවොත් පේනවා. බලන්න. මම තව පැහැදිලි කිරීමක් ඔයාලට එහෙම කරන්න. දැන් ඔයාලා දකින්න ඇති මෙතන වටදාගේ ඇතුළට ආවට පස්සේ මේ පිළිමේ මුහුණලා තියෙන්නේ නැගෙනහිර පැත්තේ ඉඳන් බස්නාහිර පැත්තට වෙන්න. එතකොට මේ බස්නාහිර පැත්තෙන් තමයි බෝධිගරේ පිහිටලා තියෙන්නේ. එතකොට මේ බුදුරජාන් වහන්සේගේ අනිමිස ලෝචනය තමයි මෙතනින් නිරූපණය වෙන්නේ. එතකොට ඉර පායද්දී කෙලින්ම ඒක හොඳටම බලා ගන්න පුළුවන්. මේක ඔයාලට කම්පාස් එකක් තියලා පෙන්නුවාම හරියටම මෙතන ඉඳන් දිශාගත වෙලා තියෙනවා බස්නාහිර ඉඳන්. ඒ වගේම මෙතනින් එහා පැත්තේ ඒ කියන්නේ මේ බුදු පිළිමෙන් එහා පැත්තේ නැගෙනහිර පැත්තට වෙන්න. එතකොට නැගෙනහිර පැත්තට ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ බුදු වෙද්දී බෝධියට පිටුපාලා නැගෙනහිර පැත්ත දිහා බලාගෙන තමයි බුද්ධත්වයට පත් වෙන්නේ. එතකොට හරියටම මෙන්න මේ නැගෙනහිර පැත්තට වෙන්න මේ පිළිමේ තියෙන්නේ උතුරට මුහුණලා. එතකොට අර පෙන්නපු එක බස්නාහිරට මුහුණලා මෙන්න මේක බලන්න. ඉන්න මම පෙන්නනවා වලට තියෙන්නේ. එතකොට මෙන්න මේ පිළිමේ හරියටම මේ තියෙන්නේ නැගෙනහිර දෙසට මුහුණලා. එතකොට මේ තියෙන්නේ නැගෙනහිර දොරටුව. එතකොට නැගෙනහිරේ ඉඳන් අපි කෙලින්ම මෙන්න බලද්දී තියෙන්නේ නැගෙනහිර දිශාවට මුහුණපු පිළිමේ. එතකොට මේ තියෙන්නේ බුද්ධත්වයට පත්විච්ච ආකාරය. එතකොට එහා පැත්තේ බෝධිගරේ තියෙනවා. එතකොට එතනට පිටුපාලා තියෙන්නේ. ඒ වගේම අනිමිස ලෝචනය තමයි අනිත් පැත්තෙන් නිරූපණය වෙන්නේ. එතකොට බලන්න හරියටම දිශාගත කරලා ඒවා හරියට බැලුවොත් තමයි ඒවා පේන්නේ. ඉතින් බලන්න අනිමිස ලෝචනය වගේම බුදු විච්ච එකත් මේ බෝධිගරයත් එක්ක සම්බන්ධතාවය කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මෙතනට ආවට පස්සේ අර තූපාරාම ගෙඩිගේ ඇතුළෙත් ලොකු පැහැදිලි කිරීමක් කරන්න පුළුවන්. ඇතුළට ගියාට පස්සේ ඒක මම පැහැදිලි කරන්න. ඒ වගේම තමයි මෙතන බෝසත් පිළිමේ අන්න රතන අර මේ පේන්නේ අටදාගේ ඒක විජයබාහු රජුරුව විසින් නිර්මාණය කරපු බවට තමයි සාධක තියෙන්නේ. ඒකත් මහල් දෙකකින් යුක්ත ගොඩනැගිල්ල. මම එතනට ගිහිල්ලා ඒකේ විස්තරය ඔයාලට සම්පූර්ණයෙන් කියන්නම්. ඉතින් මේ දිශාගත කිරීම එක්ක මම ඔයාලට සම්පූර්ණයෙන් මේකේ ලොකු පැහැදිලි කිරීමක් කරන්නම්. දැන් ඔයාලට මට හිතෙන විදිහට ඔයාලා දැන් ඒ ටික තේරෙන්නේ නැති මේ මෙතන මම පැහැදිලි කරපු ටික. ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් යටින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම වටදාගෙන් එළියට ආවට පස්සේ එළියේ මේ කොටසේ සිංහ රූප වගේම වාමන රූප දක්නට පුළුවන්. ඒ වගේම ඊට උඩින් නෙළුම් පෙති, ඒ වගේම උඩ මල් කැටයන් දකින්න පුළුවන්. ඉතින් මේ වටදාගේ ගැන පොඩි පැහැදිලි කිරීමක් කරනවා නම් එක් කට්ටියක් කියන දැන් සඳහන් වෙලා තියෙනවා නිශ්ශංගමන රජුරෝ තමයි වටදාගේ ඉදි කරේ කියලා. ඉතින් තව කියනවා ඉතිහාසයේ පරාක්‍රම බාහු රජුරෝ විසින් වටදාගේ ඉදි කරා කියලා. ඉතින් කෙසේ වුණත් මේක අති විශිෂ්ට නිර්මාණයක්. ඒ වගේම බුදු පිළිම නිසි ආකාරයෙන් දිශාගත කරලා තියෙනවා. ඒ වගේම මේක ඉහළ මළුව සහ පහළ මළුව කියන මළු දෙකක් තියෙනවා. එතකොට පහළ මළුව අඩි 81කින් සමන්විත වට ප්‍රමාණය. එතකොට මේක මේ ස්තූපයක් වටා ඉදි කරපු ඒ කියන්නේ වටදාගේ කියන්නේ ඒකයි. මේ ස්තූපයක් වටා ආරක්ෂාවට ඉදි කරපු ඒ කියන්නේ ඇතුලේ මැද පොඩි ස්තූපයක් වටා ඉදි කරපු මේ බිත්ති වලින් සමන්විත කොටසක් නිසා තමයි මෙතන වටදාගේ කියලා කියන්නේ. ඉතින් වටදාගේ
අති විශිෂ්ට නිර්මාණයක්. එතකොට මේ එහා පැත්තේ තියෙනවා නිශ්ශංක රජුරුවන්ගේ මාලිගය වගේම පරාක්‍රම බහු රජුරුවන්ගේ මාලිගය. එතකොට අපි මේ පැත්තත් බලමු. මේ පැත්ත බලන්න කලින් දැන් මේ රජතුමා වන්දනාමාන කරන්න තමයි මේ දළදා මළුව බිහි කරලා තියෙන්නේ. එතකොට මේ ඉදිකිරීම ඒ කියන්නේ කාලාන්තරයක් තිස්සේ විවිධ කාලවලට අදාළව තමයි ඉදිකිරීම කරලා තියෙන්නේ. මොකද මේ යහ පැත්තේ තියෙන අටදාගේ විජයබාහු රජුරුව විසින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. එතකොට මේ 60 දාගේ නිර්මාණය කරලා තියෙන්නේ නිශ්ශංක මල්ල රජුරුව විසින්. ඒ වගේම පරාක්‍රම බාහු රජුරුව ඉදි කරපු සාක්ෂිත් තියෙනවා. එතකොට මේ විවිධ නිර්මාණ ඒ සමෘද්ධිමත් රාජ්‍යපාලක තුන්දෙනාගේ කාලේ තමයි පොළොන්නරුව ඉදි කරලා තියෙන්නේ. ඉතින් ඊටත් කලින් අර නිර්මාණ ගෝත්‍රික කාලවලට ඇදී යනවා. එතකොට ඒවත් එක ලොකු ඓතිහාසික භූමියක් තමයි මේ අපි ඉන්නේ. එතකොට දැන් ඔයාලට මෙතන පැහැදිලි වෙන්නේ නැති මෙතන වටදාගේ කියන්නේ මොකක්ද? ඒ වගේම 60 දාගේ කියන්නේ මොකක්ද කියලා. ඒ වගේම සප්තමාල් ප්‍රාසාදය ගැන ලොකු පැහැදිලි කිරීමක් කරන්න තරම් සාක්ෂි නැති නිසා ඒක ගැන පැහැදිලි කිරීමක් කරන්නේ. ඒ වගේම අපි ඊළඟට බලමු 8 දාගේ. එතකොට මේක නිර්මාණය කරලා තියෙන්නේ මම කිව්වා විජයබාහු රජුරුව විසින්. අපි එතන පොඩ්ඩක් ගිහලා බලමු 8 දාගේ. එතකොට මෙතන කියනවා දළදා මළුව තුල දැක්නට ලැබෙන ගොඩනැගිල්ල මෙයයි. පැරණිතම ගොඩනැගිල්ල මෙයයි. එතකොට මහා විජයබාහු රජුරුව විසින් ඉදිකරවන ලද දළදා මැදුර ලෙස මේ හඳුනාගත හැකිය. දෙමහල් ගොඩනැගිල්ලක් විදිහට තිබ්බ මේ මන්දිරයේ උඩම කොටසේ පාත්‍රා ධාතුන් වහන්සේ වගේම ධාතුන් වහන්සේලා වැඩ සිටි බවට සාක්ෂි තියනවලු. ඒ කියන්නේ දළදා වහන්සේ පාත්‍රා ධාතුවයි තමයි මේ රජවරු රජ වෙද්දින් එයාලා රාජ්‍යත්වය සංකේත කරන්න එයාලට අනිවාර්යෙන් මේ දෙක තියෙන්න ඕනේ. ඉතින් මේ දෙක මේව කරලා තමයි යාලා මාලිගා හදලා තියෙන්නේ. එතකොට මේ එහා පැත්තේ තියෙන්නේ 60 දාගේ. එතකොට මේකේ උඩ මහලේ තමයි නිශ්ශංක රජුරුව පාත්‍ර ධාතුව වගේම දන්ත ධාතුව තැන්පත් කරලා තිබ්බා කියලා කියන්නේ. එතකොට මේ ඊට අල්ලපු ඊට වම් පැත්තෙන් තියෙන 8 දාගේ. එතකොට 8 දාගේ පැරණිතිම ගොඩනැගිල්ල. එතකොට පස්සේ තමයි මේක මේ 60 දාගේ නිර්මාණය කරලා තියෙන්නේ. එතකොට 60 දාගේ මේ 8 දාගේට වඩා විශාලත්වයකින් යුක්තයි. ඒක වලට මෙහෙම බලපුවාම පේනවා ඇති. ලොකු මේ 60 දාගේ ලොකු විශාලත්වයකින් යුක්තයි. ඔක්කොම ගලින් කරපු නිර්මාණ. මෙතනත් මේ ඇතුළට යද්දින්ම පාද දෝවණය කරගෙන පිරිසිදුව යන්න තමයි හදලා තියෙන්නේ. ඒ වගේම මෙතන විශේෂ ලක්ෂණය තමයි මම ඔයාලට පෙන්නන්නම්. මෙන්න මෙතන කිරවණා ගලෙන් මේ කිරි කරුණ වලින් තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. එතකොට මේ කලින් ඒ වගේ මෙහෙම නිර්මාණය කරලා තිබ්බේ නෑ. ඒවා කළු වලින් තමයි නිර්මාණය කරලා තිබ්බේ. මේක කිරි කරුණෙන් නිර්මාණය කරලා තියෙන්නේ. එතකොට ඒක මේ ෆෝන් එකටත් දිලිසිලා පේනවා. මේක සම්පූර්ණයෙන් කිරි කරුණෙන් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. එතකොට මෙතන තියෙන පැරණිම ඒ කියන්නේ පළවෙනි රජුරුව තමයි පොළොන්නරුවේ විජයබාහු රජුරුව. ඉතින් විජයබාහු රජුරුව විසින් මේක නිර්මාණය කරලා තියෙන්නේ. බලන්න මේක පිවිසෙද්දින්ම සුදු පාටට කිරි සුදු පාටට තමයි මේක තියෙන්නේ. අනිත් තැන් වලට වඩා ඒක නිසා මෙතන සුදු පාටට හොඳට පේනවා මේ බලන්න කිරවණා ගලෙන් තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. මේ යන තැන පඩිපෙල් ටික පවා මේ වගේ මෙන්න මේ කණු වල ඇතුලේ තියෙන විවිධ කැටයම් තියෙනවා මේ ගලේ නිර්මාණය කරලා. ඒ කියන්නේ අර ඉස්සර එහා පැත්තේ මේ 60 දාගේට සාපේක්ෂව බලන්න ලොකු කැටයම් ටිකක් තියෙනවා. මේකෙත් අර ඉස්සල්ලා අපි ගියපු 60 දාගේත් ඇතුළට ආවට පස්සේ පළවෙනි කාමරේ ඒ කියන්නේ මේ පළවෙනිට හම්බ වෙන කාමරේ දකුණු පැත්තට වෙන්න මේ දකුණු පැත්තට පිවිසුමක් තියෙනවා. ඒ වගේම අරකෙත් දකුණු පැත්තට පිවිසුමක් තිබ්බා. මෙතනත් අපි ඉස්සරහට එද්දිම කෙලින්ම බුදුරජාණන් වහන්සේගේ හිටි පිළිමයක් තමයි මෙතන තියෙන්නේ. ඉතින් ඒ කෙලින්ම බලන්න. ඒ කෙලින්ම මෙන්න මේ පැත්තට වෙන්න. ඒ කියන්නේ මේ පිළිමේ තියෙන්නේ උතුරු පැත්තේ ඉඳන් මුහුණලා තියෙන අර මේ 60 දාගේ තිබ්බා වගේම 8 දාගෙත් මෙන්න මේ වගේ හිටි පිළිමයක් තියෙනවා බුදුරජාණන් වහන්සේගේ. මෙන්න මේ බෝසත් පිළිමේට මුහුණලා. බලන්න මෙන්න මෙතන තියෙන්නේ බෝසත් පිළිමය කියලා තමයි කියන්නේ. එතකොට මේ ගානට හරියටම දිශාගත කරලා හරියට මැදින්ම තියෙන්නේ බෝසත් පිළිමේ.
මම මේ බෝසත් පිළිමේට පිටිපස්සට ගිහිල්ලා පෙන්නනවා හරියටම බෝසත් පිළිමේ මේ බුදුරජාණන් වහන්සේගේ හිටි පිළිමේ මේ අටදාගේ ඇතුළේ තියෙන හිටි පිළිමේ වැහෙනවා. අපි එතනට ගිහිල්ලා මම පස්සේ පෙන්නන්න හරියටම වැහෙනවා. ඉතින් මේ දිශාගත කිරීම හරියටම පොඩ්ඩක්වත් වෙනස් වෙන්නේ නැති වෙන්න තිබිලා තියෙනවා. දැන් මෙතන කණු තියෙනවා. කණු 6ක් තියෙනවා. ඒ කියන්නේ මෙන්න මේ කණුවත් එක්ක මේ පැත්තට කණු 6යි. මේ පැත්තට කණු 6යි. හරිද? එතකොට 36ක් තියෙනවා ගල් කණු. එතකොට බලන්න මෙච්චර අවුව වෙట్లా තිද්දිනුත් අදහස කරවනවා. ඉතින් මාර නිර්මාණයක් මේක. ඉතින් මාර ශිල්පීන් තමයි ඒ කාලේ ඉඳලා තින්නේ මේ ගල් වලින් මේ වගේ නිර්මාණ කරනවා කියන්නේ. ඉතින් අපේ මේ කොන්ක්‍රීට් වලින් කරන්නත් මාර අමාරුයි. දැන් මෙතනත් මෙන්න උඩ මහලට යන්න තිබ්බ පඩි වෙලක් තියෙනවා. ඉතින් මේකත් මහල් දෙකක් තිබ්බ බවට සාධක හම්බ වෙනවා. ඉතින් මේකෙත් මං කිව්වා උඩ තිබ්බේ පාත්‍රා ධාතුවයි ධාතුන් වහන්සේයි කියලා. ඉතින් බලන්න කොච්චර අනර්ග නිර්මාණද කියලා මේවා. අපි එතන අටදාගේ බලලා එළියට ආවට පස්සේ අටදාගේට වම් පසට වෙන්න මෙන්න මෙතන වේලෙක්කාර සෙල්ලිපිය කියලා සෙල්ලිපියක් තියෙනවා. ඉතින් මේ සෙල්ලිපිය කියනවා රජතුමා ඒ කියන්නේ පළවෙනි විජයබාහු රජුරුවන්ගේ කාලේ චෝලයන්ට විරුද්ධව වෙල්ලෙක්කාර බටයන්ට කිව්වලු සටන් වදින්න කියලා. ඉතින් එතකොට එයාලා සටන් වැදීම ප්‍රතික්ෂේප කරලා රජුට විරුද්ධව කැරැල්ලක් ඇති වෙලා රජුරුව විසින් කැරැල්ල මැඩපවත්තලා තියෙනවා. එතකොට මැඩපවත්තලා ඉවර වෙලා මේ මෙතන ඒකේ කියනවා මේ බෝඩ් එකකින් කියනවා පස්සේ අපේ මේ පාත්‍රා ධාතුවයි දන්ත ධාතුන් වහන්සේයි මේ දිවි හිමියෙන් ආරක්ෂා කරන්න වෙල්ලෙක්කාර බටයන් බැඳිලා ඉන්නවා කියලා එයාලා තඹ පත්ති රෝග වගේම මෙන්න මේකේ සඳහන් කරලා තියෙනවා කියලා නිශ්චිතව මේ දේ එයාලා කරනවා කියලා දිවුරා පොරොන්දු වෙනවා කියලා. ඉතින් බලන්න ඒක තමයි මේ තියෙන්නේ. ඉතින් මම පෙන්නන්නම් ඒ ටික ඔයාලට. මේ තියෙන්නේ වේලෙක්කාර සෙල්ලිපිය කියන එක. එතකොට මේක තියෙන්නේ සංස්කෘතික මිශ්‍ර දෙමළ භාෂාවෙන්. එතකොට මේ තියෙන්නේ පිළිබඳව මම අර කියපු සඳහන. ඒ වගේම මෙන්න මෙතන නිශ්ශංක ලතා මණ්ඩපය තියෙනවා. එතකොට මේ නිශ්ශංක ලතා මණ්ඩපයේ කියනවා රජ්ජුරුවෝ මේ අර තියෙන්නේ 60 දාගේ. එතකොට මෙන්න මේවට වන්දනාමාන කරන්න ආවට පස්සේ මෙන්න මෙතන තමයි භාවිතා කරේ කියලා කියනවා රජතුමා. ඉතින් කට්ටියක් කියනවා මෙන්න මේක පිරිත් මණ්ඩපයක් විදිහට භාවිතා කරයි කියලා. මෙතන මෙන්න මේ මැද බලන්න ස්තූපයක් තිබිලා ඒකේ පොත නෑ දැන්. එතකොට ස්තූපයක් තිබ්බ විදිහට තමයි මෙතන සාක්ෂි තියෙන්නේ. එතකොට මෙන්න මේ ගල් වල බලන්න හැඩය. කළු ගල් වල හැඩය. ලස්සනට මල් කැටයම් වලින් නිරූපණය වෙනවා. මාර ලස්සනයි. ඒකත් වට කරලා තියෙන්නේ හතර වටින්ම. එතකොට මෙතනට එන්න ප්‍රධාන පිවිසුම් එකයි තියෙන්නේ මේක ඇතුළටම යන්න. මෙන්න මේ ගල් දොරටුව විතරයි. මෙන්න මේ ගල් දොරටුව විතරයි මෙතන තියෙන්නේ. ඉතින් බලන්න මෙතනට දැන් මේ දැලක් දාලා තියෙන්නේ ඇතුළට කාටවත් යන්න බැරි වෙන්න. ඉතින් අපි ඉස්සරහට යන් දැන් මෙන්න මෙතන බෝසත් ප්‍රතිමාවත් එක්කම මම ඉස්සලා පෙන්නුවා. අටදාගේ පිළිමේ අපිට පේන විදිය. ඉතින් මම පොඩ්ඩක් මෙන්න මෙහෙම ඔයාලට ගිහිල්ලා පිටිපස්සට ගිහිල්ලා පෙන්නන්න මේ බෝධිඝරය මම ඔයාලට පෙන්නුවා. වටදාගේ ඇතුළේ ඉඳන් ඒ විස්තරය සම්පූර්ණයෙන් ඔයාලට කරා. ඉතින් පොඩ්ඩක් බලන්න මෙතනට ආවට පස්සේ මෙන්න මේ හරිය ඔන්න බලන්න මම අර ඉස්සලා වට කියපු ටික දැන් මෙන්න මේ පිළිමේ කෙලින්ම ඔන්න අපි ගානට ආවට පස්සේ අර පිළිමත් එක්ක බලන්න මේ බෝසත් පිළිමේ මෙන්න මේ බුද්ධ ප්‍රතිමාවයි හිටි පිළිමේ මෙන්න මේ හරියටම බැලුවට පස්සේ උළුවස්සත් එක්ක අපිට බුද්ධ ප්‍රතිමාව බෝසත් ප්‍රතිමාවට වැහෙනවා. හරියට මේක ඔයාලට බලන්න පුළුවන් මට හිතෙනවා හොඳට පේනවා කියලා ඒක. ඉතින් බලන්න හරියටම ඒක දිශාගත කරලා තියෙන විදියයි මේ බලන්න එක කණුවකටවත් අර උළුවස්සත් සමමිතිකවම බෙදෙනවා අපි හරියට බැලුවොත් එහෙම. ඉතින් මේවා හරියටම දිශාගත කරලා තියෙනවා. එතකොට මේ බෝසත් ප්‍රතිමාවයි බුදුරජාණන් වහන්සේගේ මේ පිළිමේ මූණට මූණලා තියෙනවා. ඒ වගේම මං ඉස්සලා වලට කිව්වා මෙන්න මෙතනින්. ඔන්න මෙන්න මේ අනිමිස ලෝචනයේ නිරූපණය වෙන එක. මෙන්න මේ බුදුරජාණන් වහන්සේ කෙලින්ම බලාගෙන ඉන්නේ මං කිව්වා මෙන්න මේ බෝධිඝරය දිහා. එතකොට බෝධියට අනිමිස ලෝචනය කරන බව සම්පූර්ණයෙන්ම එතනින් පැහැදිලි වෙනවා. ඉතින් ඒ වගේම මෙන්න මේ පිළිමයට යහපැත්තේ තියෙන
බුද්ධ ප්‍රතිමාවෙන් නැගෙනහිරට මුහුණලා තියෙන බුද්ධ ප්‍රතිමාවෙන් බුදු වීම නිරූපණය වෙනවා. ඉතින් ඊතුරු දෙකෙන් හරියටම මට කියන්න බෑ දෙපැත්තෙන්. ඒ කියන්නේ මම අනුමාන කරන විදිහට ඒක තමයි නිරූපණය වෙන්න ඕනේ. මොකද මේවා මේ අඩුම තරමේ මේ ගල් කැටයමක්වත් නිකන් මේ වගේ නිර්මාණය කරලා නැහැ. ඉතින් ඒ වගේ අපිට තොරතුරු හොයාගන්න අමාරුයි. මෙතනට ආවට පස්සේ මේ ටික තමයි මට හරියටම කියන්න පුළුවන්. එතකොට බෝසත් ප්‍රතිමාව තියෙනවා, බුදු විච්ච විදිය තියෙනවා, අනිමිස ලෝචනේ නිරූපණය වෙනවා. ඒ වගේම මෙතන බෝධිගරේ බුදු වීම හොඳට නිරූපණය වෙනවා. ඒ වගේම තමයි රජවරු එහා පැත්තේ තමයි රාජමාලිගාවල් තියෙන්නේ. ඔන්න ඔය පැත්තට වෙන්න. එතකොට එයාලා ඇවිල්ලා මේවා වන්දනාමාන කරලා යනවා ඇති උදේට. ඔයාලා හිතන්න එතකොට උදේ පාන්දර ඉර පායන වෙලාවට මෙහි හෙවණැල්ල කෙලින්ම නැගෙනහිර ඉඳන් මේ නැගෙනහිර දිශාවේ ඉඳන් කෙලින්ම මෙන්න මේ බෝධිගරේ පැත්තට වැටෙන්නේ නැති. හරිද? එතකොට බුදුරජාණන් වහන්සේගේ හෙවණැල්ල කෙලින්ම බෝධියට වැටෙන්නේ නැති. අර පැත්තෙන් ඉර පායද්දි. ඒ වගේම තමයි මෙන්න මේ තූපාරාම ගෙඩිගේ වහන්සේ. එතකොට මේක ඇතුළට ආවට පස්සේ මේක ගෙඩිගයක් කියන්නේ අනිත් ඒ වගේ වහල උළු වලින් නිර්මාණය කරලා අර ලී මේ වගේ පරාල දාලා තියෙනව වෙනුවට ලී පරාල වෙනුවට මේක සම්පූර්ණයෙන්ම උඩත් මේ ගඩොලෙන් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. එතකොට ඒක නිසා තමයි මේක ගෙඩිගේ ආකෘතියක් වෙන්නේ. මං හිතනවා ඔයාලට මේ ටික ගැන කරපු සම්පූර්ණ පැහැදිලි කිරීම ඔයාලට අවබෝධ වෙන්නේ නැති කියලා. ඉතින් අපි යන් ගෙඩිගේ පැත්තට. අපි මේ තූපාරාම පිළිමගේ ඇතුළට ආවට පස්සේ මෙන්න මේ හරිය ඉඳන් බලන කට්ටියට පිළිමේ පාදය තමයි වන්දනාමාන කරන්න පුළුවන් වෙන්නේ. පාදේ විතරයි මෙතනට පේන්නේ. ඉතින් අපි තව ටිකක් ඉස්සරහට ගියාට පස්සේ ඔයාලට පොඩි පැහැදිලි කිරීමක් කරන්න. මෙතන ඡායාරූප ගැනීම තහනම් කියලා තියෙනවා. ඉතින් මෙන්න මෙතන සම්පූර්ණ බුද්ධ ප්‍රතිමාව හිටි පිළිමයක් විදිහට අන්න අර හරියට වෙන්න තිබ්බ බවට තමයි සඳහන් වෙන්නේ. එතකොට මේ පිළිම පස්සේ තමයි මෙහි ගෙනල්ලා තියෙන්නේ. එතකොට මෙන්න මේ පිළිම පස්සේ තමයි ඇතුළට ගෙනල්ලා තියෙන්නේ, ඉදි කරලා තියෙන්නේ. මෙන්න මේ ප්‍රධාන පිළිම වහන්සේ තමයි මේකේ තිබිලා තියෙන්නේ. එතකොට පිළිමගේ ඇතුලේ. එතකොට ඔයාලා බලන්න මෙන්න මේ නැගෙනහිර පැත්තට වෙන්න මේ උඩ තියෙන කවුළුවෙන් ආලෝකය බුදුරජාණන් වහන්සේගේ මණික් වලින් නිර්මාණය කරලා තිබ්බ නේත්‍ර දෙකට වැටිලා ඒ අරහා මේකේ අන්ධකාරය නැති වුණා කියලා තමයි කියන්නේ වංශ කතාවල. ඉතින් ඔයාලා බලන්න මේ කරපු නිර්මාණ හරියට දිශාගත කරලා ඒවට අනුගතව කරලා තියෙන විදිහ හිතා ගන්නත් අමාරුයි. ඉතින් මේවා වුණත් මෙන්න මේ කණු වුණත් මේ විශාල කණු වුණත් ගල් වලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. මේ උඩට යනකම්ම මෙන්න මේ ගල් කණු වලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් බලන්න කොච්චර හොඳ නිර්මාණ කරලා තියෙනවද කියලා. ඉතින් මේ සම්පූර්ණ දළදා මළුව කියන්නේ පිට නුවර කොටස. එතකොට ඇතුළු නුවර කියන්නේ රජමාලිගාව, නිශ්ශංක රාජසභා මණ්ඩපය, ඊට පස්සේ පරාක්‍රම රජුගේ මාලිගාව, ඒ ටික තියෙන ටික. ඉතින් අපි දැන් යන් ඒ ටික බලන්න. ඉතින් මං හිතනවා ඔයාලට මේ කරපු වටදාගය, ඊට පස්සේ බෝධිගරයත් එක්ක මං ඒ කරපු දිශාගත කිරීම පැහැදිලි කරපුවා. ඔයාලට හොඳට තේරෙන්නේ නැති කියලා. ඒ වගේම බෝසත් ප්‍රතිමාව මේ අටදාගය ඇතුළේ තිබ්බ බුද්ධ ප්‍රතිමාව ඒ ටිකත් එක්ක කරපු පැහැදිලි කිරීම වගේම මේ තූපාරාම පිළිමගය තුල කරපු වීඩියෝ එකත් හොඳ පැහැදිලි කිරීමක් වෙන්න ඇති කියලා. ඉතින් බලන්න නිවැරදි දිශාගත කිරීම වලට අනුව මේ කරපු නිර්මාණ වලින් කොච්චර දේවල් නිරූපණය වෙනවද කියලා. ඔය අපි දන්නකොට ඒ කියන්නේ අපිට හිතෙන කොටස් ඒ ටික විතරයි. ඒ කියන්නේ අර කරපු මේවා ඔක්කොම උපකල්පනය කරන්න පුළුවන් දේවල් තමයි කිව්වේ. ඒ කියන්නේ කවුරුත් නිශ්චිතව තහවුරු කරපු දේවල් නෙවෙයි. මෙතනට ආවට පස්සේ හිතිච්ච දේවල්. එතකොට මොකද එහෙම අපිට හිතන දේ වැරද්දක් නෑ. මොකද ඉතිහාසය සම්පූර්ණයෙන්ම යටපත් වෙලා තියෙන්නේ. එතකොට ගොඩක් අය ඒ කියන්නේ ඉතිහාසය ගැන උපකල්පන තමයි කරන්නේ. මෙහෙම වෙන්නේ නැති කියලා. ඉතින් ඒවට අදාළව ශිලාලේඛන සෙල්ලිපි අපිට හම්බුණාට පස්සේ තමයි මේ ඉතිහාසය නිවැරදි බව අපිට තහවුරු කරගන්න පුළුවන් වෙන්නේ. මොකද ඒවා ගල් වල උනත් කොටන්නේ ඉතිහාසය වෙනස් නොවෙන්න. ඉතින් බලන්න අපි දැන් යන් ඊළඟට ප්‍රධාන මාලිගාව පැත්තට ඇතුළු නුවරට. ඉතින් අපි ඒ ටිකට ගිහිල්ලා බලමු මොනවද අපිට බලන්න තියෙන්නේ කියලා.